හරි ඉතින් අද අපි පටන් ගන්න අපි දවස් 75 සැලසුමේ පළවෙනි දවස් තමයි අද පටන් ගන්නෙ. ඉතින් අපි මේ ගමම්ම නෝට් එකක් හදන ගම, ඒ කියන්නේ ෂෝට් නෝට් එකක් හදන ගමම්ම තමයි පාඩම කරන් යන්නේ. ඒ කියන්නේ මාතෘකා ටික කතා කරන් යන්නේ ෂෝට් නෝට් එකක් ලියන ගමම තමයි. ඒතර ඔයාලට නෝට් එක පාඩම් කරද්දි ගොඩක් වැදගත් වෙයි. මොකද අර සම්පූර්ණ නෝට් එක බලනවට වඩා අර ෆෝකස් කරලා එක්සෑම් ෆෝකස් කරලා අපි දෙන මේ ෂෝට් නෝට් එක ඔයාලට පාඩම් කරන්න ලේසි. අනික මේ උගන්නන දෙන්නේ අපි ඔයාලට නෝට් එකක් විතර දෙන්නේ නේ. ඒ නිසා මේ උගන්නලා මේ නෝට් එකම ඔයාලට පාඩම් කරන්න තියෙනම් ෂෝට් නෝට් එකක් විතර ඒක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. හරි එතකොට අපි පටන් ගන්න අද පළවෙනි පාඩමේ ඉදන් පළවෙනි පාඩමේ මාතෘකාවල ඉදන් තමයි අපි කතා කරන්න පටන් ගන්නෙ. හරි එතකොට පළවෙනි ටොපික් එක තමයි ආර්ථික විද්‍යාව යනු. හරිද? ඒ කියන්නේ ආර්ථික විද්‍යාව යනු. හරි මේ ගමම ෂෝට් නෝට් එක ලියන්න මාතෘකාව පළවෙනි එක ආර්ථික විද්‍යාව යනු. හරිද? ආර්ථික විද්‍යාව යනු. හරිද? එතකොට දැන් අපි දැන් ඉකොනොමික්ෂය දැන් අපි මේ පාඩම් කරන්නේ මම කියවනේ මේ වෙද්දි ලකුණු ඉතින් අඩු මට්ටමේ ඉන්න ළමයෙක්ට කියලා. ඒ නිසා අපි මොනව උගන්වන්නත් කලින් මේ ආර්ථික විද්‍යාව කියන විෂය මොකක්ද කියලා ඔයාලට දල වශයෙන් කියලා දෙන්න ඕන. අනිත් දේවල් උගන්වන්න කලින්. එතකොට තමයි පාඩම අල්ලන් යන්න පුළුවන් සහ ආසී වෙන්නේ එතකොට. හරිද? එතකොට මොකද්ද විෂය කියලා දැනගෙන ඉන්න බෑ. එතකොට ආර්ථික විද්‍යාව ගැන මොකක්ද කියන එක ගැන කතා කරන්න කලින් මම මේව දෙයක් කියලා ඉන්න. හරිද? එතකොට දැන් අපේ සමාජයක් වශයෙන් ගත්තාම සමාජයේ ජීවත් වෙන මිනිසුන්ට තියෙන උවමනා ප්‍රමාණය තාම අසීමිතයි. හරිද? ඒ කියන්නේ සමාජයේ ජීවත් වෙන මිනිසුන්ට තියෙන උවමනා අසීමිතයි. හරි සමාජයේ ජීවත් වෙන මිනිසුන්ට තියෙන උවමනා ප්‍රමාණය අසීමිතයි. හරි මම මේක උදාහරණයක් වාඩි කියලා දෙන්නම්. දැන් හිතන්න ඔයාලා ගාව ඕන තරමට සල්ලි තියෙනවා. කියන්නේ ඕන තරමක් ඔයාලා ගාව අන්ලිමිටඩ් ඒ කියන්නේ අසීමිතව සල්ලි තියෙනවා. කියන්නේ ලෝකෙම මිලදී ගන්න ඕන සල්ලි තියෙනවා. ඔයාලා නිකන් හිතලා බලන්න එහෙම සල්ලි තියෙනම් ඔයාලා මොනවද ගන්න කියලා මිලදී ගන්න සහ මොනවද ගන්න කියලා හිතන්න. හරිද? එහෙම ඉදිත් හිතනවා නේද දැන් මේ පාරේ විදන් යද්දි කාර් එකක් දැක්කොත් මේ මොකක් හරි BMW කාර් එකක් දැක්කොත් ඒක ගන්න දෙනවා. ඒක පැදන් යද්දි තව දුරක් යද්දි දාගෙන ඊට වඩා හොඳ Lamborghini කාර්. ඊට පස්සේ එකක් ගන්න සල්ලි දෙනවා මේකක් ගන්න. ඒක පදන් යද්දි හිතනවා මේ තම මොකක් හරි කාර් එකක් දැකලා ඒකත් හිතනවා. ඊට පස්සේ ඇඳුම් කඩේකට දැක්කොත් ඒ එතන තියෙන ඔක්කොම ඇඳුම් ටික හරි අරන් ඊට පස්සේ කෑම කඩේකට දැම්මොත් ඕන කෑමක් කන්න පුළුවන්. ඊට පස්සේ ගෙවල් දැක්කොත් ඔයාලා දවසට කොච්චර මේ 365ට දවස් ගෙවල් 65ක් ගන්නේ පළාත් හැම දිස්ත්‍රික්කෙම එක ගානේ ගනිත් නේ. ඔයාලා සල්ලි තිබ්බොත් එහෙම ගන්නවනේ. ඒ නිසා මේ මිනිසුන්ට තියෙන උමනා ප්‍රමාණය අසීමිතයි. ඒ කියන්නේ පොතක තනි මනුස්සයෙක්ට තියෙන උමනා ප්‍රමාණය පොතක ලියලවත් ඉවර කරන්න බෑ. කියන්නේ පොලේක ලියලවත් ඉවර කරන්න බැරි උමනා ප්‍රමාණයක් තමයි මනුස්සයන්ට තියෙන්නේ. හරි ඒතකොට අපි දන්නවා මනුස්සයන්ට තියෙන උමනා ප්‍රමාණය අසීමිතයි. හරි එතකොට අපිට ඊළඟට එන ප්‍රශ්නේ තමයි මේ අසීමිත මිනිස් උමනා. ඒ කියන්නේ මනුස්සයන්ට තියෙන මේ අසීමිත උමනා හැම එකක්ම සපුරා ගන්න පුළුවන්ද කියන කාරණේ. හරි සපුරා ගන්න පුළුවන්ද? උත්තරේ තමයි බෑ. හරි හේතුව තමයි ඒ වුවමනා සපුරා ගන්න අවශ්‍ය සම්පත් ප්‍රමාණය සීමිතයි. හරි වුවමනා අසීමිතයි. හරි වුවමනා අසීමිතයි. සම්පත් ප්‍රමාණය සීමිතයි. හරි සම්පත් ප්‍රමාණය සීමිතයි. ඒ කියන්නේ වුවමනා ප්‍රමාණය අසීමිතයි. ඒ වුවමනා සපුරා ගන්න අවශ්‍ය සම්පත් ප්‍රමාණය සීමිතයි. නේද? දැන් මම ඔයාලට කිව්වේ ඔයාලා ගාව අන්ලිමිටඩ් සල්ලි තියෙනන්නේ. කියන්නේ අසීමිත සල්ලි තියෙනන්නේ. ඔයාලට හැම වුණාම සපුරා ගන්න පුළුවන් ඉන්නේ. ඒ වුණාට ඇත්තට මෙහෙම ඕන ප්‍රමාණය අපි ගාව සල්ලි නැහැ නේ. කියන්නේ මුදල් වශයෙන් ගත්තාම අපි ගාව තියෙන මුදල් ප්‍රමාණය සීමිතයි. ඒ වගේම තමයි අනිත් සම්පතු. ඒ කියන්නේ මේ වුවමනා නිෂ්පාදනය කරන්න සපුරා ගන්න තියෙන සම්පත් ප්‍රමාණය සීමිතයි. තේරුණාද? හරිද? එතකොට සම්පත් ප්‍රමාණය සීමිත, වුවමනා ප්‍රමාණය අසීමිතයි. හරිද? එතකොට ආර්ථික විද්‍යාවෙන් කරන්නේ මෙන්න මේ සීමිත සම්පත් භාවිතා කරලා මිනිසුන් මේ අසීමිත මිනිසුන්මන සපුරා ගන්නේ කොහොමද කියන එක අධ්‍යයනය කරන එක තමයි ආර්ථික විද්‍යාවෙන් කරන්නේ. මොකද්ද? මේ සීමිත සම්පත් භාවිතා කරලා මේ අසීමිත මිනිසුන්මන සපුරා ගන්නේ කොහොමද කියන එක අධ්‍යයනය කරන එක තමයි ආර්ථික විද්‍යාවෙන් කරන්නේ. නේද? ඇත්තම කතාව කිව්වොත් මේ පොඩි සම්පත් ප්‍රමාණයකින් අසීමිත වුවමනා සපුරා ගන්න නැත්නම් මොකක්ද ඇති වෙන්නේ? ප්‍රශ්න ඇති වෙනවා නේ. අර අපි හිතන්නකො අපේ මාසේ පඩිය රුපියල් 10000යි කියලා. එතකොට ඒ රුපියල් 10000 මාසේ පඩියෙන් අපි එක කළමනාකරණය කරන්න බෑ. කන කෑම ප්‍රමාණය තීරණය කරන්න ඕනේ. ඊට පස්සේ අපි ලෙදුම් ගන්නවද නැද්ද? අපේ ප්‍රවාහන ගාස්තු නේද? එතකොට අධ්‍යාපනයට යන වියදම්
ඒ නිසා අපි අපි ගාව තියෙන අපි සම්පත් ප්‍රමාණය අපි වමනා සපුරා ගන්න යද්දී අපිට ප්‍රශ්න ඇති වෙනවා. මේ 10න් මම මොන ඇඳුමක්ද ගන්නෙ? ඒතකොට හරි මම මොනවද කෑම කන්නේ? ප්‍රශ්නනේ නේ. ඒතකොට ඒ ඇති වෙන ප්‍රශ්න සහ එව්වට විසඳුම් එපේ. නේ? විසඳුම් කතා කරන විද්‍යාව තමයි ආර්ථික විද්‍යාව කියලා කියන්නේ. මොකද මේ සීමිත සම්පත් භාවිතා කරලා මේ අසීමිත වමනා සපුරා ගන්න යද්දී ඇතිවන ප්‍රශ්න සහ විසඳුම් අනිවාර්යෙන් විසඳුමක් ඕන. ප්‍රශ්නයක් තියෙනවා ඒකට විසඳුමක් ඕන. හරි. ඒ නිසා මේ ආර්ථික විද්‍යාවෙන් කතා කරන්නේ මොකද්ද? මේ සීමිත සම්පත් භාවිතා කරලා අසීමිත මිනිස්සු වමනා සපුරා ගන්නේ කොහොමද කියන එක හදාරන විද්‍යාව තමයි ආර්ථික විද්‍යාව කියලා කියන්නේ. ඒතකොට එතනදී මේ සීමිත සම්පත් පාවිච්චි කරලා අසීමිත මිනිස්සු වමනා සපුරා ගන්න යද්දී ඇති වෙන ප්‍රශ්න සහ ඒකට අවශ්‍ය විසඳුම් ආර්ථික විද්‍යාවෙන් කතා කරනවා. එතකොට ඔයාලා මේ ආර්ථික විද්‍යාව විෂයෙන් කතා කරන හැම දෙයක්ම සහ හැම දෙයකම තියෙන්නේ මෙන්න මේ කාරණේ. මූලික කාරණේ මොකද්ද? සීමිත සම්පත් වලින් අසීමිත මිනිස්සු වමනා සපුරා ගන්න යද්දී ඇතිවන ප්‍රශ්න සහ ඒවට විසඳුම් ටික තමයි මේ සම්පූර්ණ ආර්ථික විද්‍යාව විෂයෙන් කතා කරන්නේ. හරිද? ඔන්න ඕක තමයි ඔයාලට දැන් ඉස්සරහට හම්බෙන ඉල්ලුම සැපයුම නේ. ඉල්ලුම සැපයුම වෙළඳපොළ අසමත් වීම, මුදල් ලාභයන්කෝ, ඒකට ආර්ථික වෘද්ධිය මේ හැම පාඩමක ඒ කියන්නේ මුළු ආර්ථික විද්‍යාව විෂයෙන්ම කතා කරන්නේ මෙන්න මේ මූලික කාරණා සම්බන්ධව. හරිද? එතකොට මාතෘකාව ඔයාලා ලියාගත්තනේ ආර්ථික විද්‍යාව යනු කියලා. හරි. ඒකට ලියන්න මේ ආර්ථික විද්‍යාව යනු කියන එකට ලියන්න සීමිත සම්පත් වලින් අසීමිත මිනිස්සු වමනා සපුරා ගන්න ආකාරය පිළිබඳව අධ්‍යයනය කරන විද්‍යාව ආර්ථික විද්‍යාවයි. ආර්ථික විද්‍යාවයි. හරිද? ඔන්න මේක තදගන්න ඊට පස්සේ සීමිත සම්පත් වලින් අසීමිත මිනිස්සු වමනා සපුරා ගන්න කියලා මෙහෙම ඉතලයක් ගහලා ලියාගෙන පාළි මේ දෙක ලියන්න. ඇති වෙන ප්‍රශ්න සහ ඒවට විසඳුම් ටික තමයි ආර්ථික විද්‍යාව විෂයෙන් කතා කරන්නේ. හරි මෙහෙම අදගත්තාම ඔයාලට ඒක පැහැදිලිව තේරෙනවා. ඇත්තට මේ සීමිත සම්පත් පාවිච්චි කරලා අසීමිත මිනිස්සු වමනා සපුරා ගන්න යද්දි ප්‍රශ්න ඇති වෙනවනේ. නේ? ප්‍රශ්න ඇති වෙනවා. ඒතකොට මේ ප්‍රශ්න වලට විසඳුම් ටිකත් ආර්ථික විද්‍යාව විෂයෙන් කතා කරනවා. කියන්නේ ප්‍රශ්න ගැන විතරක් නෙමෙයි කතා කරන්නේ. ඒවට ඕන විසඳුම් කතා කරනවා. හරිද? එතකොට දැන් මේක මම මේ වේගෙන් කිව්වට මේ ලියා ගන්න දේවල් ඔයාලා වීඩියෝ එක නවත්තලා ලියා ගන්න. ඊට පස්සේ ආපහු වීඩියෝ ප්ලේ කරා. හරි ඔන්න අපි ආර්ථික විද්‍යාව යනු කියන කාරණේ කතා කරා. එතකොට දෙවෙනි කාරණේ විදිහට අපි ගන්නේ සමාජීය විද්‍යාවක් කියන්නේ මොකක්ද කියන කාරණය. හරි අපේ දෙවෙනි කාරණේ තමයි මොකද්ද? සමාජීය විද්‍යාවක් යනු. සමාජීය විද්‍යාවක් යනු. හරි දෙවෙනි මාතෘකාව විදිහට ලියන්න. සමාජීය විද්‍යාව. මොකද මේ ටොපික් එක තෝරගන්න හේතුව තමයි පහුගිය අවුරුදු ගණනාවක මේ ප්‍රශ්නය සහ සමාජ විද්‍යාව ඇසුරෙන් මේ ප්‍රශ්න අහලා තියෙනවා. හරි. එතකොට සමාජ විද්‍යාව මේක ලියගන්න. එතකොට සමාජ විද්‍යාවක් කියලා කියන්නේ සමාජයේ ජීවත් වෙන මිනිසුන්ගේ හැසිරීම් එක දෘෂ්ටි කෝණ වලින් අධ්‍යයනය කරන එක තමයි සමාජ විද්‍යාව කියලා කියන්නේ. මොකද්ද? සමාජයේ ජීවත් වෙන මිනිසුන්. හරි සමාජයේ ජීවත් වෙන මිනිසුන්ගේ දැන් ඒක මෙහෙම ඔන්න සමාජයේ ජීවත් වෙන මිනිසුන් ඉන්නවනේ. මේ මිනිසුන්ගේ විවිධ හැසිරීම් සමාජයේ ජීවත් වෙන මිනිසුන්ගේ විවිධ හැසිරීම් විවිධ දෘෂ්ටි කෝණ වලින් විවිධ දෘෂ්ටි කෝණ වලින්. හරි. ඕකේ තේරුම තමයි දැන් හිතන්න අපි සමාජයේ ඉන්න ජීවත් වෙන මිනිස්සෙක් වශයෙන් අපි සමාජය කියන්නේ අපි ජීවත් වෙනකොට අපි දුක් වෙනවා, තරහ යනවා, යාළුවෝ එක්ක ඇවිදින්න යනවා, ඊට පස්සේ දේශපාලන රැසීම් වලට සහභාගී වෙනවා නේද? ඒ කියන්නේ එක විදිහ හැසිරීම් තියෙනවනේ නේ. සෙල්ලම් කරනවා, ක්‍රිකට් ගහනවානේ. එතකොට එක විදිහ හැසිරීම් තියෙනවනේ. අන්නේ විවිධ හැසිරීම් විවිධ දෘෂ්ටි කෝණ වලින්. හරි විවිධ දෘෂ්ටි කියන්නේ එක විදිහට අධ්‍යයනය කරන එක තමයි කියනවා සමාජ විද්‍යාවක් කියලා. හරි එතකොට මේ සමාජීය විද්‍යාව වලට උදාහරණ මොනවද? උදාහරණ තමයි සමාජීය විද්‍යාව වලට උදාහරණ තමයි දේශපාලන විද්‍යාව. හරි දේශපාලන විද්‍යාව. එතකොට දේශපාලන විද්‍යාවෙන් කරන්නේ මිනිසුන්ගේ දේශපාලනික හැසිරීම අධ්‍යයනය කරන එක. මිනිසුන්ගේ දේශපාලන හැසිරීම අධ්‍යයනය කරනවා. ඒ කියන්නේ මිනිස්සු දේශපාලන රැලියකට ගියොත් නේ දේශපාලන සම්බන්ධ කතා කරනවා කියන්නේ ඒක දේශපාලන හැසිරීම. දේශපාලන හැසිරීම ගැන අධ්‍යයනය කරන්නේ මොකක්ද? දේශපාලන විද්‍යාව. දේශපාලන විද්‍යාව. ඊට පස්සේ මනෝ විද්‍යාව.
එස මනෝවිද්‍යාව. මනෝවිද්‍යාව කියලා කියන්නේ මිනිස්සුන්ට දුක සතුට දැනෙනවා, මිනිස්සු ස්ට්‍රෙස් වෙනවා, ડિප්‍රෙෂන් හැදෙනවා, සහ මිනිසුන්ගේ මනස සම්බන්ධ කාරණා කතා කරන්න මොකෙන්ද? මනෝවිද්‍යාවෙන්. ඊට පස්සේ අපිට ගන්න පුළුවන් ආර්ථික විද්‍යාව. හරි. ආර්ථික විද්‍යාව. ඒකට අපිට අදාළ කාරණේ මොකක්ද? ආර්ථික විද්‍යාවනේ. කියන්නේ අපි ඉගෙන ගන්න ආර්ථික විද්‍යාවනේ. හරි. ඒකට ආර්ථික විද්‍යාව කරන්නේ මොකද්ද? මිනිසුන්ගේ ආර්ථික හැසිරීම අධ්‍යයනය කරන එක. මොකද්ද මිනිසුන්ගේ ආර්ථික හැසිරීම අධ්‍යයනය කරන එක තමයි ආර්ථික විද්‍යාවෙන් කරන්නේ. හරි. දැන් සමාජ විද්‍යාවෙන් කරන්නේ මොකද්ද? මිනිසුන්ගේ විවිධ හැසිරීම විවිධ දෘෂ්ටි කෝණ වලින් අධ්‍යයනය කරනවා. ඒතර ආර්ථික විද්‍යාවෙන් කරන්නේ මොකද්ද? මිනිසුන්ගේ ආර්ථික හැසිරීම අධ්‍යයනය කරනවා. අධ්‍යයනය කරනවානේ. ඒ නිසා ඒක සමාජ විද්‍යාවක් ගන්නට වැටෙනවා. හරි. ඊට පස්සේ අපිට ගන්න පුළුවන් සමාජ විද්‍යාව. හරි. සමාජ විද්‍යාව කියලා කියන්නේ මිනිස්සු සමාජයේ ජීවත් වෙන විදිය, යාළුවොත් එක්ක සම්බන්ධතාව ගොඩනගා ගන්න විදියනේ. අන්න ඒ වගේ දේවල් තමයි අධ්‍යයනය කරන්නේ සමාජීය විද්‍යාවෙන්. එතකොට මේක අර ලේසි මතක හිටින්න කාරණයක් නේ. ඔයාලා මතක තියාගන්න දෙයක් තියෙන්නේ මොකද්ද? සමාජ විද්‍යාව කියලා කියන්නේ සමාජයේ ජීවත් වෙන මිනිසුන්ගේ විවිධ හැසිරීම්, විවිධ දෘෂ්ටි කෝණ වලින් අධ්‍යයනය කිරීම තමයි මොකද්ද? සමාජ විද්‍යාව කියලා කියන්නේ. හරි. එතකොට මේකට දෙන උදාහරණ තමයි දේශපාලන විද්‍යාව, මනෝවිද්‍යාව, ආර්ථික විද්‍යාව, සමාජ විද්‍යාවනේ. ඊට මානව විද්‍යාව කියලා භූගෝල විද්‍යාව මේ එක එක විද්‍යාවන ගණනාවක් තියෙනවා. එතකොට මෙතනදී එක්සෑම් එකේ ફોකස් කරලා අහලා තියෙන්නේ මොකද්ද දන්නවද? මෙන්න මේ සමාජීය විද්‍යාවයි මේ සමාජ විද්‍යාවයි කියන දෙක මේ පටලවලා තමයි මේ ප්‍රශ්නේ අහලා තියෙන්නේ විභාගෙදී. ඒකට හේතුව තමයි මේ ආර්ථික විද්‍යාව කියන විෂය අයිති වෙන්නේ සමාජීය විද්‍යාවටද සමාජ විද්‍යාවටද කියන කාරණේ. හරි. එතකොට ඔයාලට මෙතනදී උත්තරේ තේරෙනවනේ. ආර්ථික විද්‍යාව කියන්නේ මොකේද? සමාජීය විද්‍යාවට. නේද? මෙන්න මේ විදිහට සමාජීය විද්‍යාව තමයි ආර්ථික විද්‍යාව කියන විෂය අයිති වෙන්නේ. මොකද සමාජ විද්‍යාව කියන්නේ මේ සමාජීය විද්‍යාවත් යටතේ. නේ? ඒ නිසා ආර්ථික විද්‍යාව අයිති වෙන්නේ සමාජීය විද්‍යාවට. හරි. එතකොට ඔයාලා නෝට් එකේ ලියා ගන්න මේ සමාජ විද්‍යාවක් යන දෙයකට පහලින් සමාජ විද්‍යාව කියනෝ සමාජයේ ජීවත් වෙන මිනිසුන්ගේ විවිධ හැසිරීම්, විවිධ දෘෂ්ටි කෝණ වලින් අධ්‍යයනය කිරීමයි. හරිද? ඒ කරලා උදාහරණ කියලා පහලින් මේ විදිහට ලියන්න. පහලින් මේ විදිහට ලියන්න. උදාහරණ ලියන්න දේශපාලන විද්‍යාව. හරි. දේශපාලන විද්‍යාව මේක මීට වඩා හොඳට තේරෙනවා ඔයාලා මෙහෙම කරලා. ඔයාලා කොහොම රවුමක් ඇඳගන්න. හරි. රවුමක් ඇඳගෙන මේ රවුම ඇතුළේ ලියන්න මේ විද්‍යාවන් ටික. දේශපාලන විද්‍යාව, ඊට පස්සේ ආර්ථික විද්‍යාව, මනෝ විද්‍යාව, ඊට පස්සේ සමාජ විද්‍යාව. මේ විදිහට මේ රෝම ඇතුළේ විද්‍යාවන් ටික ලියාගෙන මේ ලොකු රෝමට ඊටලා ගහලා ලියන්න මේක තමයි මොකද්ද? සමාජ විද්‍යාව කියන්නේ. ඒකල මේ ටික ලියාගෙන මේ විදිහට උදාහරණ ටිකක් ලියාගෙන ඊට පහලින් ලියාගන්න. ආර්ථික විද්‍යාව මගින් මිනිසුන්ගේ ආර්ථික හැසිරීම අධ්‍යයනය කරනු ලබන නිසා ආර්ථික විද්‍යාවත් සමාජීය විද්‍යාවක් ගණයට වැටෙනවා. ආර්ථික විද්‍යාව මගින් මිනිසුන්ගේ ආර්ථික හැසිරීම අධ්‍යයනය කරන නිසා ආර්ථික විද්‍යාව සමාජ විද්‍යාවක් ගණයට වැටෙනවා. නේ? දැන් හිතන්නකො සමාජ විද්‍යාව කියලා කියන්නේ මිනිසුන්ගේ විවිධ හැසිරීම්, විවිධ දෘෂ්ටි කෝණ වලින් අධ්‍යයනය කරන එක. ඒතර ආර්ථික විද්‍යාවනේ මිනිසුන්ගේ ආර්ථික හැසිරීම අධ්‍යයනය කරන නිසා ආර්ථික විද්‍යාව කියන්නේ මොන විද්‍යාවද? සමාජීය විද්‍යාවක්. හරි. ඒක ලියා ගන්න. හරි. අපි ඊළඟ ටොපික් එක තමයි සූක්ෂම ආර්ථික විද්‍යාව සහ සාර්ව ආර්ථික විද්‍යාව. හරි. ඒක ලියා ගන්න මාතෘකාව සූක්ෂම ආර්ථික විද්‍යාව සහ සාර්ව ආර්ථික විද්‍යාව. හරි. සූක්ෂම ආර්ථික විද්‍යාව සහ සාර්ව ආර්ථික විද්‍යාව එක ලියාගෙන මාතෘකාවක් විදිහට. එතකොට සූක්ෂම ආර්ථික විද්‍යාව සහ සාර්ව ආර්ථික විද්‍යාව කියන්නේ මොකක්ද? එතකොට මේ ආර්ථික විද්‍යාව, ඒ කියන්නේ ආර්ථික විද්‍යාව විෂයේදී ආර්ථික විද්‍යාව ප්‍රධාන කොටස් දෙකකට බෙදලා තියෙනවා. එක කොටසක් තමයි සූක්ෂම ආර්ථික විද්‍යාව, අනික සාර්ව ආර්ථික විද්‍යාව. එතකොට මේ නම් දෙකෙන්ම ඔයාලට මේක තේරෙන්න ඕන. හරි. ඒකේ පළවෙනි එක සූක්ෂමයි. සූක්ෂමයි කියන්නේ ඒ තේරුම තමයි පොඩි කියන්නේ. එතකොට සාර්වය කියලා කියන්නේ ලොකු කියන එක. හරි. එතකොට සූක්ෂම ආර්ථික විද්‍යාව කියලා කියන්නේ මේ සමස්ත ආර්ථිකය සමන්විත වෙලා තියෙන එක් එක් අංශ, ආයතන, පුද්ගලයෝ සහ ආර්ථික විචල්‍ය ආදී එක් එක්
ඒකක ගැන වෙනම අධ්‍යයනය කරන එක තමයි සූක්ෂම ආර්ථික විද්‍යාව කියලා කියන්නේ. හරි ඔක කොහොම කිව්වට තේරෙන්නේ නැහැ. මෙහා ගන්න. එතන සූක්ෂම ආර්ථික විද්‍යාව කියලා කියන්නේ දැන් මේ ලංකාව කියලා ගන්නවා. හරි මේක තමයි ලංකාව. ඒතර මේක අපේ ලංකාවේ ආර්ථිකයනේ. ඒතර සූක්ෂම ආර්ථික විද්‍යාව කියලා කියන්නේ අපි මේ ලංකාව කියන්නේ සමස්ත ආර්ථිකය නම් මේක සමන්විත වෙලා තියෙන එක් කොටස්. හිතන්න මේ දිස්ත්‍රික් 24ක් කියන්නේ. හරි මේක මුළු ආර්ථිකයම සමන්විත වෙලා තියෙන මේ එක් කොටස් මේ එක කොටසක් නේ තව කොටසක් නේ මේ එක කොටස්නේ වෙන්න මේ එක කොටස් ගැන වෙනම. ඒ කියන්නේ වෙනම. තේරෙනවද? ඒ කියන්නේ වෙනම. ඒ කියන්නේ එක පුද්ගලයාගෙන් පුද්ගලයාට වෙනම හොයලා බලනවා වගේ දෙයක් නේ. අන්න ඒකට තමයි සූක්ෂම ආර්ථික විද්‍යාව කියලා කියන්නේ. එතකොට මේ සමස්ත ආර්ථිකයේ සමන්විත වෙලා තියෙන කොටස් ටික තමයි එක් අංශ අසින් ආර්ථිකයේ තියෙන එක් ආයතන ඉන්න පුද්ගලයෝ සහ ආර්ථික විචල්්‍ය. ඉතින් ආර්ථිකයේ තියෙන එක් අංශ ආයතන පුද්ගලයෝ සහ ආර්ථික විචල්්‍ය ආදී ඒකක ගැන වෙනම හොයලා බලන එක තමයි සූක්ෂම ආර්ථික විද්‍යාව කියලා කියන්නේ. දැන් ආර්ථිකයේ ඉන්න එක් ආයතන වලට උදාහරණ කිව්වොත් හිතන්නකෝ අංශ ආයතන කියලා අපි කියනවනේ. ඇත්තටම ආර්ථිකයේ ඉන්නේ කවුද? පාරිභෝගිකයෝ ඉන්නවා. නිෂ්පාදකයෝ ඉන්නවා. ඊට පස්සේ එක වේද බලවල් තියෙනවා. දැන් නිෂ්පාදක කියලා ගත්තාම ආයතන ගොඩක් තියෙනවනේ. ලංකාව තුල නිෂ්පාදනයක් බිහිකරන ආයතන තියෙනවනේ. ඒ කියන්නේ කොකාකෝලා ෆැක්ටරි එක ලංකාවේ ඊට පස්සේ CBL එක මැලිබන් එකනේ. අන්න ඒ වගේ දැන් මම උදාහරණ DSI ඒ ආයතන තියෙනවනේ. අන්නේ වල තමයි ආයතන කියලා කියන්නේ. අන්නේ තනි ආයතන, තනි පුද්ගලයෝ, තනි වෙළඳපොළවල්, තනි භාණ්ඩ වර්ග ගැන වෙනම අධ්‍යයනය කරන එක තමයි සූක්ෂම ආර්ථික විද්‍යාව කියලා කියන්නේ. හරිද? එතකොට ඔයාලා කොලේ මෙහෙම කරන්න. දැන් අපි ෂෝ නෝට් එක හදනවනේ. දැන් ෂෝ නෝට් එක හදද්දී A4 කොලේ දෙකට බෙදා ගන්න කියන්නේ දෙකට නමන්න. දෙකට නමපුවම හරි මැදින් දෙකට බෙදනවනේ. ඒකල එක පැත්තක ලියන්න සූක්ෂම ආර්ථික විද්‍යාව, අනිත් පැත්තට ලියන්න සාර්ව ආර්ථික විද්‍යාව. මොකද ඒක ඔයාලට අර පහලින් කොටස් දෙකකට කියනකොට අර දෙපැත්තේ තියෙද්දි අර එකපාරට බලන්න ඔයාලට ලේසි. හරි. එතකොට සූක්ෂම ආර්ථික විද්‍යාව පැත්තෙන් ලියාගන්න ආර්ථිකය සමන්විත වී ඇති එක් අංශ කමාදාල ආයතන කමාදාල පුද්ගලයෝ සහ ආර්ථික විචල්්‍ය ආදී ඒකක ගැන වෙනම අධ්‍යයනය කිරීම සූක්ෂම ආර්ථික විද්‍යාව ලෙස හඳුන්වයි. සූක්ෂම ආර්ථික විද්‍යාව ලෙස හඳුන්වයි. හරි ඒකලා ලියලා මෙන්න මේක ඕනනම් අද ගන්න. ඒකට ඔයාලා පාඩම් කරද්දී දැන් මේ දවස් ටිකේ අන්තිම මාස දෙකේ පාඩම් කරද්දී අර අකුරුම දකින්න වඩා මේ වගේ දෙයක් හරි ලියාගෙන හරි පාඩම් කරගන්න. ඕනනම් පාලින් මේක අද ගන්න. මේක තමයි සමස්ත ආර්ථික. මොකක්ද ලංකාව කියන්නේ මොකක්ද? සමස්ත ආර්ථිකය. ලංකාව කියන්නේ සමස්ත ආර්ථිකය. මේ සමස්ත ආර්ථික සමන්විත වෙන එක් අංශ ආයතන පුද්ගල සහ ආර්ථික විචල්්‍ය ආදී මෙන්න මේ දේවල් ගැන වෙනම හොයනවා. වෙනම හොයන එක තමයි සූක්ෂම ආර්ථික විද්‍යාව කියලා කියන්නේ. හරිද? ඒකලා පහලින් ලියා ගන්න උදාහරණ. උදාහරණ ලියන්න සූක්ෂම ආර්ථික විද්‍යාවට උදාහරණ. ලියන්න භාණ්ඩයකට තියෙන ඉල්ලුම, සැපයුම සහ මිල තීරණය වීම ආදී. පළවෙනි උදාහරණ තමයි එක් කියන්නේ තනි භාණ්ඩයකට තියෙන ඉල්ලුම, සැපයුම, මිල තීරණය වීම ආදී. ඊට පස්සේ වෙළඳපොලේ පාරිභෝගික හැසිරීම. හරිද? ඊට පස්සේ වෙළඳපොලේ නිෂ්පාදන ආයතනයක හැසිරීම. හරිද? ඊට පස්සේ හිගකම තේරීම, ආවස්තික පිරිවැය වගේ දේවල්. කියන්නේ ඒක කියන උදාහරණයක් විදිහට හිගකම තේරීම, ආවස්තික පිරිවැයට සම්බන්ධ ඕනම කාරණයක් සූක්ෂම ආර්ථික විද්‍යාවට අයිති. හරි. එතකොට තනි නිෂ්පාදන ආයතනයකට යන පිරිවැය. හරි. එතකොට අපි දැන් මේ දෙන උදාහරණනේ. එතකොට ඔය උදාහරණ වලට අමතරව ඕන උදාහරණයක් විභාගයේ සමහරට ආයි. තියෙන සමහරට විභාගෙදී අහන්න පොතේ තියෙන උදාහරණ නෙවෙයි. අලුත් උදාහරණනේ අහන්නේ. එතකොට ඔයාලා හිතන්න ඕන එකම කාරණේ. ඔයාලා හිතන්න ඕන කාරණේ තමයි මේ දේ තනි දෙයකටද අයිති. තනි කාරණයක් සම්බන්ධයෙන් දාන්නේ. කියන්නේ සමස්තයක් ඇසුරෙන් තනි දෙයක්. එහෙම හිතන්න. මේක සමස්තයක් ඇසුරෙන් තනි දෙයක්ද? දැන් ප්‍රශ්නේ තියෙනවානේ. කියන්නේ උදාහරණ තියෙනවානේ මේක තනි ආයතනයක් ගන්න තනි වෙළඳපොළක්ද නේ? තනි භාණ්ඩයක්ද? නේ? සමස්තයක් ඇතුලෙන් තනි දෙයක්ද ගන්න හිතන්න. ඒව තනි දෙයක් නම් අනිවාර්යෙන් එකයි තියෙන්නේ සූක්ෂම ආර්ථික විද්‍යාවට. සූක්ෂම ආර්ථික විද්‍යාවට. හරි. එතකොට ඔන්න සූක්ෂම ආර්ථික විද්‍යාව කොටස ඉවරයි. ඊට පස්සේ අපි බලන්න ඕන සාර්ව ආර්ථික විද්‍යාව කියන්නේ මොකක්ද කියන කාරණා. සාර්ව ආර්ථික විද්‍යාව. එතකොට සාර්ව ආර්ථික විද්‍යාව කියලා කියන්නේ මේ සමස්ත ආර්ථිකය ගැන පොදුවේ අධ්‍යයනය කරන එකට. සමස්ත ආර්ථිකය ගැන පොදුවේ අධ්‍යයනය කරන එකට. හරි. දැන් මෙතන කිව්වොත් මේ සමස්ත ආර්ථිකය විදිහට අපිට ගන්න පුළුවන් ලංකාවේ උදාහරණයක් විදිහට ගත්තනේ. ලංකාව ඇතුළේ තියෙන ආර්ථිකය ගැන අපි සමස්ත ආර්ථිකයක් විදිහට ගත්තේ. එතකොට වෙන්නේ මේ සමස්ත ආර්ථිකය ගැන පොදුවේ අධ්‍යයනය කරන එකට තමයි සාර්ව ආර්ථික විද්‍යාව කියලා කියන්නේ.
එතකොට ඒ ආර්ථික සමන්විත වෙලා තියෙන එක් අංශ ආයතන පුද්ගල සහ අර පොඩි පොඩි කොටස් ගැන වෙන වෙනම හොයන්නේ. පොදුවේ තමයි හොයන්නේ. හරි ඒකට තමයි මොකද්ද සාර්වාර්ථික විද්‍යාව කියලා කියන්නේ. හරිද? ලියාගන්න. දැන් සාර්වාර්ථික කියන පැත්ත ලියාගන්න. සමස්ත ආර්ථිකය ගැන නැත්නම් සමස්ත ආර්ථිකය පිළිබඳව පොදුවේ අධ්‍යයනය කිරීම සාර්වාර්ථික විද්‍යාවයි. හරිද? ලියාගන්න. සමස්ත ආර්ථිකය ගැන පොදුවේ අධ්‍යයනය කිරීම සාර්වාර්ථික විද්‍යාවයි. සාර්වාර්ථික විද්‍යාවයි. හරිද? එතකොට ඒකට පහලින් උදාහරණ ලියාගන්න. දල දේශීය නිෂ්පාදිතය, ඊට පස්සේ විනිමය අනුපාතිකය, ගෙවුම් ශේෂය, උද්දමනය, අවදමනය, ආර්ථික උත්පාද සහ අවපාත. හරි අන්න ඒ වගේ දේවල් අපිට ගන්න පුළුවන් මොනවද? සාර්වාර්ථික මේ විචාරණයන්ට උදාහරණ විදියට.